හලෝ ගායිස්, සෑහෙන කාලයකට පස්සේ නේද මාස 4ක් විතර මට වීඩියෝස් දාන්න බැරි වුණා. සමහරු මට බැනලත් තිබ්බා. Very very sorry. කන්න බොන්නවත් වෙලාවක් නැති වෙන තරමට කාර්යබහුල වෙලා හිටියා. ඒක තමයි වීඩියෝස් නොදමන්න හේතුව. හොඳයි, දැන් ඔයාලා සෑහෙන කාලයක් තිස්සේ එක එක විදිය ඔන්ලයින් බිස්නස් try කරලා බලලා තියෙනවනේ. සමහරු සාර්ථක වෙලා තියෙනවා. තව සමහරු තවම සාර්ථක වෙලා නෑ. හුඟක් අය සාර්ථක වෙන්න ආසාවෙන් තමයි මේ වගේ මේ make money online business ගැන කතා කරන channel වල වීඩියෝස් බලන්නේ. නමුත් ඒ වගේ කියලා දෙන හැම එකක්ම ඔයාලට සෙට් වෙන්නේ නෑ. තේරෙන්නේ නෑ සමහර ඒවා. සමහර ඒවා කරාට වැඩ කරන්නේ නෑ. සමහර ඒවාට තව ඇඩිෂනල් ස්කිල් සෙට් එකක් ඕන වෙනවා. බොහොමයක් channel වල පෙන්නන ඒවා කරන්න ගියාම තමයි තේරෙන්නේ ඔය කියනවා වගේ ලේසි නෑ කියලා. එහෙම තමයි ඒවැ හැටි. ඉතින් හැමෝටම එක වගේ දිරවන්නේ නෑනේ. මං ඉතින් සෑහෙන කාලයක් මේකේ ඉඳපු මනුස්සය නිසා ඔය විස්තර ඔක්කොම මම දන්නවා, මට තේරෙනවා. හැබැයි ඔයාට මම කිව්වොත් ඔන්ලයින් බිස්නස් ගැන මෙලෝ දෙයක් නොදන්න කෙනෙක්ට වුණත් නිදහසේ ඉන්න පැය දෙකක් තුනක් වැය කරලා USA, UK, Australia, Canada, New Zealand, UAE, Switzerland, Sweden වගේ මෙකී නොකී රටවල් රාශියක ඉන්න බිලියන ගාණක් මිනිස්සුන්ට ඩිජිටල් ප්‍රොඩක්ට්ස් විකුණලා වැඩිය මහන්සි නොවී මුදල් හම්බ කරලා ඒ හම්බ කරන ඩොලර් යුරෝ ඔය මේ PayPal පේනිය මේ පටල ගන්න නැතුව කෙලින්ම තමන්ගේ ලංකාවේ ඇකවුන්ට් එකට ගෙන්ව ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා කියලා මොකද කියන්නේ? ඒක තේරුම් නැද්ද? හරි, මෙහෙමයි. ඒ කියන්නේ ඔයා හදාගන්න ඩිජිටල් ෂොප් එක ඇතුලේ විකුණන ඩිජිටල් ප්‍රොඩක්ට්ස් වලට ලෝකෙ වෙන රටක ඉන්න කෙනෙක් ඇවිත් කාඩ් එකෙන් ගෙවලා ඒක පර්චේස් කරාම ඒ සල්ලි ඔයා හම්බ කරපු සල්ලි ලංකාවේ තියෙන බැංකු ගිණුමටම ලැබෙන ජාතියේ ලේසිම ලේසි ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න කාට හරි ආසාවක් තියෙනවා නම් මේ කියන්න යන්නේ ඒ දේ උගන්නන පැය 5 විනාඩි 20ක් දිග ලංකාවේ හදපු සුපිරිම ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලිං පාඨමාලාව ගැන. මේ කෝස් එක මගේ ඔන්ලයින් බිස්නස් ගැන හෝ ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලිං ගැන කිසිම අදහසක් නැති ඕනම කෙනෙක්ට සිංහල තේරෙනවා නම් ඔයා නිදහසේ ඉන්න පැයක් දෙකක් ගත කරලා දවස් දෙක තුනක් ඇතුළත මේ පාඨමාලාව සම්පූර්ණයෙන්ම නරඹලා ඉගෙනගෙන වැඩේ පටන් අරගෙන සතියෙන් දෙකෙන් ආදායම උත්පාදනය කරන තැනට එන්න පුළුවන් විදියට නිර්මාණය කරපු පාඨමාලාවක් තමයි මේ ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලිං පාඨමාලාව කියලා කියන්නේ. මේ පාඨමාලාවට ඔයාගේ වයස කීයද, ඔයාගේ අධ්‍යාපන සුදුසුකම් මොනවද, ඒව මොනවත් වැඩක් නෑ, ඒවා අදාළ නෑ. මේ පාඨමාලාව මිලදී ගන්න ඔයා ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලිං ගැන මුකුත් නොදන්න තැන ඉඳලා ප්‍රෝ ලෙවල් එකට පැය පහමාරක් ඇතුළත අරගෙන එනවා. ඒ විතරක් නෙවෙයි, තමන්ගේම ඔන්ලයින් බිස්නස් එකක අයිතිකාරයෙක් වෙනවා. ඒ විතරක් නෙවෙයි, කවුරුත් කියලා නොදෙන ඔය සතියක් වගේ ඇතුළත ඔයාගේ ඔන්ලයින් බිස්නස් එකේ ප්‍රතිඵල බලන්න පුළුවන් වෙන්න මුදල් වියදම් නොකර ඩොට් එකටම වැඩ කරන මාකටිං ප්‍රොමෝෂන්ස් කරන්න පුළුවන් ක්‍රම ගණනාවක් ප්‍රායෝගිකව කරන විදිය කරලත් පෙන්නලා කියලා දෙනවා. ඒ විතරක් නෙවෙයි, Facebook advertising ගැනත් කියලා දෙනවා. මේක AI වලින් වැඩ කරන කාලයක් නේ. මේ පාඨමාලාවේදී ඔයාගේ අලුත් ඔන්ලයින් බිස්නස් එක ගොඩනගනකොට ස්මාර්ට් විදියට AI වලින් වැඩ ගන්න ක්‍රම ටික කරලමත් පෙන්නනවා. මේ පාඨමාලාවේ මිල රුපියල් 7500යි. සෑහෙන වටින දෙයක් ගැන කියලා දෙන්න නිසා මට තිබ්බ ඕක නිකන් ඇෆිලියේට් මාකටිං වගේ රුපියල් 15000කට වගේ විකුණන්න දාන්න. මං දන්නවා ඕක ඒත් ගන්නවා කියලා. ඒ වුණත් ඉතින් රස්සාවක් නොකරන කෙනෙක්ට වුණත් දරන්න පුළුවන් වෙන්න ඕන නිසා තමයි මං මේ කෝස් එක රුපියල් 7500කට මිල කරේ. අනික 7500ක් කියන්නේ කොල්ලෙක්ට නම් ඩෙනිම් එක ගාන. කෙල්ලෙක්ට නම් ඔය මූණේ උලන ක්‍රීම් බෝතලයක ගාන. හැබැයි මේවා මේ අර WhatsApp එකේ පොඩි උන්ට රුපියල් 350 ඩිජිටල් ප්‍රොඩක්ට් විකුණනවා වගේ වැඩක් නෙවෙයි. මේක මේ සීරියස් කේස් එකක්. ලෝකේ දියුණු රටවල් වල මිනිසුන්ට ලොකු ලොකු ගණන් වලට ඩිජිටල් ප්‍රොඩක්ට්ස් විකුණලා සල්ලි හම්බ කරන්න කියලා දෙන පාඨමාලාවක් තමයි මේ ඔයා ගන්න යන්නේ. රියල් ඔන්ලයින් බිස්නස් එකක් ඉන්ටර්නැෂනල් ලෙවල් එකෙන් පටන් අරගෙන කරන්න ආසාවෙන් ඉන්න අයට හදපුම කෝස් එකක් තමයි මෙන්න මේක. ගන්න අවශ්‍ය අය ඉන්නවා නම් මෙන්න මේ අංකෙන් මගේ ඔෆිස් එකට WhatsApp පණිවිඩයක් යවන්න. එහෙම නැත්නම් කෙලින්ම යන්න වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට Telegram link එකක් ඇති. ඒකට මැසේජ් එකක් දාන්න ඔයාට අවශ්‍ය තොරතුරු ලැබෙයි. කෝස් එක කොහොමත් යන්නේ Telegram එක හරහා ඔයාට ඕනම ඩිවයිස් එකක් පාවිච්චි කරලා මේක බලන්නත් පුළුවන්. ඒ වගේම ඔය ඔයාගේ අතේ මේ ලැප්ටොප් ඩෙස්ක්ටොප් ඒවා මේවා මුකුත් තියෙන්න ඕනේ නෑ. පොඩ්ඩක් ස්ක්‍රීන් එක ලොකු ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා නම් මේ වැඩේ ඔයාට ලස්සනට කරගෙන යන්න පුළුවන්. කෝස් එක ගැන මොනවා හරි දෙයක් දැනගන්න ඕන නම් මෙන්න මේ අංකෙට නෝමල් කෝල් එකක් ගන්න ආන්සර් කරන්නේ මම. හැබැයි මේ ඔය බිස්නස් ඇඩ්වයිස් ගන්න, YouTube channel බලව ගන්න, මනෝවිද්‍යා උපදේශන ගන්න ඕවට නම් කතා කරන්න එපා. මේ කෝස් එක ගැන දැනගන්න යමක් තියෙනවා නම් විතරක් අනේ කරුණා කරලා කතා කරන්න. ඒ ඇරෙන්න වෙන මොකටවත් කතා කරන්න එපා. පාඨමාලාව ගන්න අයට ප්‍රශ්නයක් ආවොත් ඕනම වෙලාවක මම කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒකට වෙනම අංකයක් කෝස් එක ඇතුලේ දීලා තියෙනවා. මේ කෝස් එක ගන්න නොගන්න එක ඔයාගේ වැඩක්. හැබැයි මේ කෝස් එක ගත්තම ඔයාට පුළුවන් වෙන්නේ මේ ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලින් කරන්න විතරක් නෙවෙයි. මම අඳුන්වලා දෙන ලංකාවේ මොකෙක්වත් කතා නොකරන ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා, AI පාවිච්චි කරලා හදන මාකටිං ස්ට්‍රැටජීස් වලින් ඔයාට කරගන්න පුළුවන් දේවල් ප්‍රමාණය අසීමිතයි. ඕවා ඉතින් YouTube එකේ තියෙනවනේ. එහෙනම් YouTube එකෙන් ගිහලා ඉගෙන ගනින්කෝ. මම ඔය කෝස් එකේ අවසානයේට ලයිව් ඉන්ටර්නෙට් එක පීරලා පෙන්නනවා මේ පාඨමාලාවෙන් ඔයා ඉගෙන ගන්න දේවල් ප්ලැට්ෆෝම්ස් ගැන ලංකාවේ කිසි එකෙක් කතා කරලවත් නෑ කියලා. මොකෙක්වත් දන්නෙත් නෑ. ඔය මාව දන්නේ නැති කවුරු හරි මේක බලනවා නම් කියන්න ඕන මේ මම මේ ආවට ගියාවට මේ කෝස් හදලා විකුණන එකෙක් නෙවෙයි. කෝස් එකක් හදනකොට ඒක කී දෙනෙක්ට විකුණන්න පුළුවන්ද, මට කීයක් හම්බ වෙනවද කියන එක ගැන කන්සන්ට්‍රේට් කරලා මේ අර ක්වොන්ටිටේටිව් විදිහට හිතලා අද වෙනකම් මං කෝස් හදලා නෑ. මං බලන්නේ සල්ලි වියදම් කරලා මේක ගන්න එකාට ගොඩ යන්න පුළුවන් ක්‍රමය සරලව පැහැදිලි වෙනවද? ඒක මම කෝස් එක ගන්න එකාට ප්‍රායෝගිකව සිංහලෙන් තේරෙන්න කියලා දෙනවද කියන එක ගැන තමයි මං ෆෝකස් කරන්නේ. මොකද මට ඔය ඔලු ගෙඩි පස්සේ දුවන්න ඕනේ නෑ. ඔලු ගෙඩි පස්සේ දුවන මිනිස්සුන්ට වැඩි කල් පවතින්න බෑ. හැබැයි මම අවුරුදු 6ක් විතර මේ වගේ ලංකාවේ දසදහස් ගානකට උගන්වලා තියෙනවා. මේ ඔන්ලයින් බිස්නස් ඉන්ඩස්ට්‍රි එකේ ලංකාවේ හැදුන හොඳම කෝස් කීපයක්ම හැදුවේ මම. ඒ වගේම සෑහෙන පිරිසකගේ ජීවිත ගොඩ දාලත් තියෙනවා. හැබැයි කවදාවත් බැනුම් අහලත් නෑ, ඉස්සරහට බැනුම් අහන්නෙත් නෑ. මොකද මම මිනිස්සු බලාපොරොත්තු වෙනවට වඩා වැඩි දෙයක් එයාලට දෙනවා. මගේ ක්‍රම ප්‍රායෝගිකයි. මං උගන්වන්නේ මට හරි ගියපු ඔන්ලයින් බිස්නස් විතරයි. මගේ අත්දැකීම් වලින් තමයි මේ පාඨමාලාවල් හැදෙන්නේ. මම ඔය දන්නේ නැති දේවල් උගන්වන්නේ නෑ. මගේ මේ දෙන දැනුම ඔයගොල්ලෝ ගන්න ගියා නම් වත්ත වටේ ඇවිදලා අවුරුදු දෙකමාරක් තුනමාරක් ඔයාලා වැය කරන්න ඕන. YouTube නෙමේ මොන සක්වලක ගියත් ඔයාට මේවා වෙන තැනකින් හොයාගන්න බෑ. ඔන්න එහෙනම් කිව්වා කෝස් එක ගන්න ඕන අය මැසේජ් කරන්න, ලින්ක් එක පල්ලෙහා ඇති. ඉස්සරහට YouTube එකේ ලොකු සෙල්ලමක් දානවා. ඒ වීඩියෝ ටික මේ දවස්වල හැදෙන ගමන් තියෙන්නේ. පොඩ්ඩක් ඉතින් කාර්යබහුලයිනේ, හිමීට හැදෙන්නේ. ඊට අමතරව මේ මගේ කෝස් එක මගේ paid Patreon members ලට මේ වෙනකොට නොමිලෙම යවලා තියෙන්නේ. ඒගොල්ලොන්ට මේ වෙනකොට හම්බෙලා ඇති. දැන් ඉතින් කලබල වෙලා Patreon එක පැත්තට දුවන්න යන්න එපා. දැන් ඉන්න අයට තමයි ඒක හම්බෙලා තියෙන්නේ. දැන් අලුතෙන් ඇවිල්ලා ජොයින් වෙන අයට ඒක එහෙම දෙන්නේ නෑ. මොකද මාව ට්‍රස්ට් කරලා Patreon එක ඇතුළට ඇවිල්ලා ඉන්න මිනිස්සුන්ට මට ලොකු ආදරයක් තියෙනවා. ඒ වගේම මේ මිනිස්සුන්ට රෙස්පෙක්ට් එකක් තියෙනවා. ඔය Patreon එකේ ඉන්න මිනිස්සු ටික ඉන්නව නේද? මම අනිවාර්යෙන්ම ඕකුන් ටික ගොඩ ගන්නවාම තමයි. අවුරුද්දකින් දෙකකින් බැරි වෙයි. හැබැයි දීර්ඝ කාලීනව අනිවාර්යෙන්ම මගේ ෆුල්ම එෆර්ට් එක දාලා මං ඔය මිනිස්සු ටික ගොඩ ගන්නවාම තමයි. මොකද Patreon එක හදලා තියෙන්නේ ඔය වෙන YouTube channel Patreon හදලා තියෙන පර්පස් එකට නෙවෙයි. ඒක ඇතුලේ වෙන ලොකු ප්ලෑන් එකක් තියෙනවා. හරි. ඉතින් ඕක තමයි කතාව. ඉස්සරහට ලස්සන වීඩියෝ සෙට් එකක් YouTube එකට වැටෙනවා. ඒ වගේම Trident Campus එකේ කෝසස් බර ගාණක් එනවා. ඔයගොල්ලන්ට ප්‍රොෆෙෂනල් එඩියුකේෂන් ගන්න ඕන නම් අපිට මැසේජ් කරන්න Trident Campus එක ගැන දැනගන්න. බොහොම ලස්සනට ප්‍රොෆෙෂනල් එඩියුකේටර්ස්ලා පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ක්වොලිටි කෝසස් ඉස්සරහට හැදෙනවා. හරි, එහෙනම් ඔන්න කෝස් එක ගන්න ඕන අය මැසේජ් කරන්න. පල්ලෙහා ඇති ඩිස්ක්‍රිප්ෂන් එකේ Telegram link එක. එහෙනම් ජය වේවා. මම දමීෂ කරුණාරත්න. Matrix by Damisha. Matrix දෙයියන්ගේම පිහිටයි..